මේ දවස්වල බොහෝ දෙනෙකුගේ කතාබහට ලක් වෙන මාතෘකාවක් වෙලා තියෙන ක්‍රිකට්. බස් එකේ දුම්රියේ කොහේදී වුණත් කීප දෙනෙක් එකට එකතු වෙන වෙලාවට ක්‍රිකට් ගැන කතා කරනවා. කොහොම වුණත් අපට වැඩි අසන්න නොලැබෙන අමුතු කතා ක්‍රිකට් ක්‍රීඩාව තුළින් ඇසෙනවා. බොහෝ දෙනෙක් මේවා දැනගන්නට කැමැත්තෙන් හිටියත් වැඩි දැනගන්නට ලැබෙන්නේ නැහැ. මේ වීඩියෝ එක අවසන් වෙනකල් බැලුවොත් මේ කතා සියල්ල දැනගන්න පුළුවන්. ක්‍රිකට් ක්‍රීඩාවේදී පන්දුට පහර දෙන්න ක්‍රීඩකයන් පෙළගස්වන අනුපිළිවෙලක් තියෙනවා. හොඳින් වේගයෙන් ලකුණු රැස් කළ හැකි අය පිටිකරු ලැයිස්තුවේ මුලින්මත් පන්දු යැවීමට පමණක් දක්ෂයන් පිටිකරු ලැයිස්තුවේ අවසන් භාගයටත් දමනවා. සාමාන්‍යයෙන් පිටිහරමයට දක්ෂ ක්‍රීඩකයන් බොහෝ විට පිටිකරු ලැයිස්තුවේ පසුපසට යන්නේ නැහැ. නමුත් ආරම්භක පිටිකරුවාගේ සිට අවසන් පිටිකරුවා කියන ස්ථාන සියල්ලේම ක්‍රීඩා කළ ක්‍රීඩකයන්ද සිටිනවා. දැනට එසේ සිටි අය පැවසෙන ක්‍රීඩකයන් 4 දෙනෙක් හඳුනාගෙන තිබෙනවා. ඔවුන් වන්නේ දකුණු අප්‍රිකාවේ ලාන්ස් ක්ලූස්න, පාකිස්තානයේ අබ්දුල් රසාක් සහ සොයිබ් මලික්, ශ්‍රී ලංකාවේ හෂාන් තිලකරත්න. ටෙස්ට් තරගයක් කියන්නේ වේගයෙන් ලකුණු රැස් කරනවට වඩා තරමක් ඉවසිල්ලෙන් ලකුණු රැස් කරන අවස්ථාවක්. සීලම ක්‍රීඩකයන් ඉතා ඉවසීමෙන් ක්‍රීඩා කරන ආකාරය තමයි මේ වගේ තරගයකින් වඩාත්ම දිස්වෙන්නේ. අනෙක එක් දිනයකින් ටෙස්ට් තරගයක් අවසන් වන්නේද නැහැ. නමුත් එසේ එක් දිනයකින් ඉනිම් 4ම අවසන් වූ තරගද දෙකක් හමු වෙනවා. ඉන් පළමුවැන්න පැවැත්වුණේ 2000 වසරේදී ලෝඩ්ස් ක්‍රීඩාංගණයේදී. එංගලන්තයේ සහ බටහිර ඉන්දිය පොදු පිළ අතර පැවති ටෙස්ට් තරගයේදී ඉනිම් 4ම එකම දිනයේදීම අවසන් වුණා. ඉන්පසු 2011 ද මෙවැන්නක්ම සිදු වුණා. ඒ කේප් ටවුන්හිදී පැවැත්වුණු දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර පැවැත්වුණු ටෙස්ට් තරගයේදී. ඇලෙක්ස් ස්ටුවර්ට් කියන්නේ එංගලන්ත ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩා කළ විකට් රකින්නෙක් සහ පිටිකරුවෙක්. ඔහු උපන්නේ 1963 අප්‍රේල් 8 වෙනිදා. සිංහලෙන් දින ලියනකොට අපි ඒ විදිහට ලිව්වත් ඉංග්‍රීසියෙන් දින ලියන්නේ 8 අප්‍රේල් 1963 කියලා. ඒ විදිහට ලියන දිනය සාමාන්‍ය සංඛ්‍යාවක් විදිහට ලියුවොත් අපට ලැබෙන්නේ 8463. ඇලෙක්ස් ස්ටුවර්ට් තමන්ගේ ක්‍රිකට් ක්‍රීඩා තරඟ සියල්ලේදීම තරඟ 133කට සහභාගී වෙමින් 39.4ක සාමාන්‍යයක් රඳවා ගනිමින් ශතක 15ක් සහ අර්ධ ශතක 45ක් ලබා ගනිමින් රැස් කර ගන්නා ලද මුළු ලකුණු ප්‍රමාණය වන්නේද 8463යි. අපරාධ වංචා දූෂණ වලට ලක්වුණු ක්‍රිකට් ක්‍රීඩකයන් ගැන ලොව පුරාම අසන්න ලැබෙනවා. නමුත් මිනීමරුවන් නිසා මරණ දඬුවමකට ලක්වුණු ක්‍රිකට් ක්‍රීඩකයෙක් ගැන අසන්නට ලැබෙන්නේ ක්‍රිකට් ඉතිහාසයේ එකම එක අවස්ථාවකදී පමණයි. ඒ බටහිර ඉන්දියානු ක්‍රිකට් කණ්ඩායමේ හිටි ලෙස්ලි හිල්ටන්. ඔහු ටෙස්ට් තරඟ 6කදී විකට් 16කට හිමිකම් කියා තිබෙනවා. නමුත් සිය බිරිඳ මරා දැමීමේ චෝදනාවට ලක්වුණු නිසා ඔහු 1955 මැයි 17 වෙනිදා ජමේකාවේදී එල්ලා මරා දමනු ලැබුවා. හැට්‍රික් ලබාගත් ක්‍රිකට් ක්‍රීඩකයන් ඕනෑ තරම් හිටියත් තමන්ගේ උපන්දිනයේදී එවැනි හපංකමක් කළ අය ගැන ලැයිස්තු ලියන්න බැහැ. හේතුව ක්‍රිකට් ඉතිහාසයෙන්ම එවැනි අය හමුවන්නේ එකම එක අවස්ථාවකදී පමණක් වීමයි. ඔහු තමයි ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායමේ පීටර් සිඩල්. ඔහුගේ උපන්දිනය වැටී තිබෙන්නේ නොවැම්බර් 25 වෙනිදාවකයි. 2010 නොවැම්බර් 25 වෙනිදා එංගලන්තයට එරෙහිව බ්‍රිස්බේන්හිදී පැවැත් වූ ටෙස්ට් තරගයේදී ඔහු හැට්‍රික් එකක් ලබා ගත්තා. පළමු පන්දුවේම 6 පහරක් ගහන්නට ලැබෙනවා කියන්නේ හොඳ ආරම්භයක්. නමුත් ටෙස්ට් තරගයකදී පළමු පන්දුවේම 6 පහරක් එල්ල කරන්න පිටිකරුවන් උත්සාහ කරන්නේ නැහැ. ක්‍රිකට් ඉතිහාසයේ එවැනි එක් අවස්ථාවක් හමු වෙනවා. මේ හපංකම කළේ බටහිර ඉන්දිය ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රිස් ගේල්. ඔහු 2012 වසරේ බංග්ලාදේශයේ මණිපූර්හි බංග්ලාදේශයට එරෙහිව පවත්වන ලද ටෙස්ට් තරගයේදී මේ හපංකම කළා. ඔහුට පන්දුව එවුණු ලැබුවේ එවකට නවක බංග්ලාදේශ ක්‍රීඩක සොහාග් ගාසි විසින්. ලෝක කුසලාන අර්ධ අවසාන සහ අවසාන තරගයේදී ශතකයක් රැස් කරගන්නට හැකියාවක් ලැබුණ එකම ක්‍රිකට් ක්‍රීඩකයා වන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩා කළ මහේල ජයවර්ධන පමණයි.
ඔහු 2007 ලෝක කුසලාන තරගයේදී නවසීලන්තයට එරෙහිව පන්දු 109කදී ලකුණු 115ක් රැස් කළා. ඉන්පසු 2011 වසරේ ලෝක කුසලාන තරගයේදී ඉන්දියාවට එරෙහිව පන්දු 88කදී ලකුණු 103ක් රැස් කළා. මේ කියන්නේ ක්‍රිකට් ක්‍රීඩා ඉතිහාසයෙන් හමුවුණු අරුම පුදුම සිදුවීමක්. සිද්ධිය වුණේ 2011 නොවැම්බර් 11 වෙනිදා දකුණු අප්‍රිකාවේ කේප් ටවුන්හි පැවැත්වුණු දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර පැවති පළමු ටෙස්ට් තරගයේදී. එදින පෙරවරු 11:11 වෙද්දී දකුණු අප්‍රිකානු පිලට තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා ලකුණු 111ක් අවශ්‍යව තිබුණා. එදා දිනයත් සමග මේ සියල්ලම එකට ලිව්වොත් මෙහෙමයි. 2011 පෙරවරු 11:11 අවශ්‍ය ලකුණු ප්‍රමාණය 111යි. ක්‍රිකට් තරගයක් අවසන් වෙද්දී ඩෙවී නොගිය ප්‍රතිකරුවෙක් ලෙස ලකුණු පූර්වයේ නම සඳහන් වීම එක්තරා ආකාරයක ගෞරවයක් විදිහට හඳුන්වන්නට පුළුවන්. මේ ගෞරවයක් නම් ඒ ගෞරව වැඩිම වාර ගණනක් ලබන්නට වාසනාව හිමි වෙලා තියෙන්නේ බටහිර ඉන්දිය ක්‍රිකට් කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කළ වේග පන්දු යවන්නෙකු වූ කර්ට්නි වෝලිෂ්. ඔහු ටෙස්ට් තරඟ 132ක් සඳහා ක්‍රීඩා කර තිබෙනවා. ඉනිම 185කදී ඔහු රැස් කොට ඇති ලකුණු ප්‍රමාණය 936ක් වුණත් 61 වතාවක් ඩෙවී නොගිය පිටිකරුවෙක් ලෙස ලකුණු පූර්වයේ නම සඳහන් වී තිබෙනවා. ඔහු නොදැවී ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාව වන්නේ 1988 දෙසැම්බර් 24 වෙනිදා ඕස්ට්‍රේලියාවේ මෙල්බෝර්න් ක්‍රීඩාංගණයේදී ඕස්ට්‍රේලියාවට එරෙහිව පැවැත් වූ ක්‍රිකට් තරගයේදී ලබාගත් ලකුණු 30යි.